Hi guys, කෑම ගම YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා. මේ ඉන්න මගේ හොඳම යාළුවා කයිදු. ඉතින් මං අද කයිදුත් එක්ක එකතු වෙලා ඉන්නේ චැලෙන්ජස් එකක් විදියට. මෙන්න මේ රාමෙන් එක. මෙන්න මේ රාමෙන් එක try කරන්න යන්නයි. ඉතින් guys, try කරන්න කලින් මෙන්න මේකේ තියෙන නීති රීති ටිකක් මං ඔයගොල්ලන්ට කියන්නයි යන්නේ. ඒ නීති රීති තමයි විනාඩි 5ක් ඇතුළත මෙන්න මේ රාමෙන් එක කාලා ඉවර කරන්න ඕනේ guys. ඊට පස්සේ මේ වතුර එක විනාඩි 3ක් යනකල් බොන්න බෑ. තේරුණාද? ඒ වගේ තමයි guys, මේකෙන් දිනන කෙනාට චොකලට් එක රුපියල් 500යි හම්බ වෙනවා. ඒක ගැන බය වෙන්න එපා. ඒ වගේම තමයි මේක පරදින කෙනාට ඉතින් අනිවාර්යෙන් මිරිස් කරලා කන්නම ඕනේ. හරිද? ඉතින් තාමත් මේ මාව subscribe කරලා නැති අය subscribe කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් guys, අපි එහෙනම් කවිද මේ චැලෙන්ජ් එක පටන් ගමු නේද? කරමු. වැඩේ කරමු කවිද? වැඩි. කවිඳු ඉතින් ඔයා දිනුවා නේද? ඉතින් නේද? මම පට්ට කරයි ඉතින් ආයේ ඉතින් ගයිස් කියන්න වචන නෑ. ඔව්. අම්මෝ. තව ඉතින් විනාඩි 3ක් යනකල් ඉතින් වතුර බොන්න බෑ. අම්මා බඩ දැන්. අද නම් ඉවරයි ඉතින්. තුන් සැරක් තියෙන්නේ ගයිස්. අම්මෝ. රාමෙන් එක ගැන ආයේ කියලා කියන්න වචන නෑ ඉතින් අම්මෝ ආයේ ඉතින් පට්ටම සරයි ඈ. ගයිස් ඉතින් පට්ට ඉතින් ඈ. අම්මෝ මට ඉන්න බැරි නිසා කයිදු. අම්මෝ අම්මෝ අයිති. ඉතින් වෙනවා. අන්නයි බලන්න බෑ උඹ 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 දැන් නිදිලා ඉවරයි ඉතින් බං. අම්මෝ. ඉතින් වැඩේ නෑ. දැන් තියෙන්නේ ඔය ඉතින් විනාඩි 3ක් යනකල් ඉතින් වතුර එක බොන්න බෑ නේද? උඹ ඉතින් කොහොමද දෙන්නේ වැරදි. උඹ තාම දීලා නෑ වතුර එක බොන්න ඕන විනාඩි 3ක් යනකල්. හරිද? මිරිස් කඩලා පණ දෙන එක නම් තමයි. ඔව් ඉතින් විනාඩි 3 ඉතින් මිරිස් කඩලා ඉතින් කන්න පුළුවන් ඉතින් මේ පරදෙන කෙනාට තමයි ඉතින්. උඹ ඉතින් කොහොමද ඉතින් මේ කන්න වෙනවනේ. මට නම් ඉතින් මිරිස් කඩලා තමයි ඉතින්. දුක ශෝකේ නෑ දන්නේ අයියා මල්ලි වාගේ කිව්වා. පුදුම සරක් තියෙන්නේ. ඉන්න බෑ. දනවා ඉන්න බෑ. ඉන්න බෑ. අම්මෝ. අද තමයි try කරේ නේද? අද තමයි මේ වගේ ඒවා try කරේ. ඉතින් ඔයාලා try කරලා බලන්න ඉතින්. ගොඩක් අය ඉතින් මේ වගේ දේවල් ඉතින් try කරලා තියෙනවා. හිතා ගන්න බැරි දේවල් ඉතින්. ඔයාලා ඉතින් අපේ වැරදි අඩුපාඩු තියෙනවනේ ඉතින්. අපිට කියන්න ඉතින් අපි ඒ විදිය ඉතින් අපේ වැරදි අඩුපාඩු කමෙන්ට් එකක් දාන්න ඉතින් අපේ වැරදි අඩුපාඩු තියෙනවා නම් guys. තව ඉතින් ඔයගොල්ලොන්ගේ දේවල් තමයි ඉතින් ඔයගොල්ලෝ දේවල් කියන්න ඉතින් අපේ දේවල් කරන්න නම් අනිවාර්යෙන් චැලෙන්ජස් අපි බාර ගන්න ඔයගොල්ලොන්ගේ චැලෙන්ජස් විශේෂයෙන්ම නේද කවිඳු? ඔව්. ඒ වගේ ඉතින් මගේ හොඳම යාළුවා මේ ඉන්නේ. ඉතින් අපි දෙන්න එකටම ඉතින් කොහෙ ගියත් ඉතින් යන්නේ ඉතින් අපි දෙන්න එකටම ඉතින් වැඩ කරන්නේ ඉතින් හැම දෙයක්ම කරන්නේ අපි දෙන්න එකට. ඒ කියන්නේ guys ඉතින් ඔයගොල්ලොන්ගේ දේවල් අපි අනිවාර්යෙන් පිළිගන්නවා. අපි අනිවාර්යෙන් ඔයගොල්ලොන්ගේ චැලෙන්ජස් අපි බාර ගන්නවා. ඉතින් guys විනාඩි 3ක් යනකම් මේ වතුර එක බොන්න බෑනේ. ඒකනේ දුක. කවින් ඉතින් ඔයාලා විශේෂයෙන්ම ඈ. හරිද? මට නම් ඉන්න බෑ බං. බඩ දනවා නේ. බඩත් දනවා නේ මට ඉන්න බෑ මෙතන. අම්මෝ. පුදුම තරන්නේ තියෙන්න බං. අම්මෝ තමයි. මම හිතුවේ නෑ මිරිස් කරලා කන් තමයි මං කෝක යන්නේ ඈ. මම හිතුවේ නෑ මෙච්චර සරයි. මං හිතුවෙත් නෑ ඔයි. අම්මට උඩු. පුදුම සරක් තියෙන්නේ. පුදුම තරක් තියෙන්නේ ඉතින්. අඩෝ මේ මිරිස් කරලා කද්දින් මට නම් අම්මෝ මට නම් කන්න ඉස්සර දැන් මේ තියෙන තරම් මිරිස් කරලා කද්දින් මට කොච්චර ෂොක් එකක්ද බං. මට හાર્ට් ඇටැක් එකක් එන්න මැරෙයිද දන්නේ නෑ බං. මට නම් බෑ. එන වතුර බොමු නේද? ඔව් ඉතින් ගමන් නෑ ඉතින් මිරිස් කරලා කොහොමද කන්න එපා. හරි ඉතින් ගයිස්. දැන් ඉතින් දීපු කෙනාට ඉතින් කොහොමත් ඉතින් චොකලට් එකයි රුපියල් 500යි ඉතින් මට තමයි ඉතින් මේ මිරිස් කරලා කන්න වෙන්නේ ඉතින්. ඔව්. ඉතින් ඒ කියපු විදිහ ඉතින් දැන් කරන්න බැරි නේද චොකලට් ඉතින්? එක මේකනේ. ඉතින් ගන්න බැහැ ඉතින් නේද ඉතින් දැන්. කරන්න දෙයක් නෑ ඉතින් මිරිස් කල්ල ඉතින් මට කන්න වෙනවා. කන්න බෑ. අම්මෝ. ගයිස් අපේ වැරදි පාඩු තියෙනවා නම් අනිවාර්යෙන් කියන්න ගයිස්. ඒ වගේම අපි මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඉතින් ගයිස් අපි යනවා. බයි බයි. චෙරියෝ. බයි.